තරුණයෙක් කතා කරනවා. මේ යාළු වෙලා හිටපු ගෑනු ළමයාට ටිකට් එක වෙලා අරගෙන යන්න. කොහොම හරි එක කොල්ලෙක් ෆොටෝ වගයක් යවනවා කාටද? ජපානයේ ඉන්න කොල්ලට. අර ඒ ගෑනු ළමයා යහන්ගත වෙලා වෙන පිරිමි දරුවෙක් සමග. මම මේ කියන්නේ අර අනියමේ තියෙන ආදීනව. ඒ කොල්ලා මට ෆොටෝ වගයක් එව්වා. හාමුදුරුවනේ මේ හදපු කාමරේ. කෙල්ලට ඒ ගෙයක් අරගෙන අවුරුදු ගාණක් ඒක හදලා සල්ලි දෙනවා හොඳට. මේ හාමුදුරුවනේ ගත්ත ඇඳුම් කාටද? ඒ යාළුවා හිටපු ගෑනු ළමයාට. හැම එකක්ම කැමති දේවල්. අර පුදුම කරන එකට මොකද්ද කියන්නේ? සර්ප්‍රයිස් කරනවා. කොල්ලා සර්ප්‍රයිස් වුණා. ටිකට් එක එව්වට පස්සේ කියනවා හාමුදුරුවනේ පෙර ලොකු පිනක් කරලා තිබ්බලු මොකේටද? ඒක එතනින් ගැලවෙන්න අර කොල්ලත් එක්ක වෛරයක් නෑ. කොල්ලට පින් දුන්නා මාත් එක්ක. ඇයි ඒ? ඒ ෆොටෝ කෑලි ටික එව්වට. අන්න තරුණයන්ට ඔහොම ජවයක් තියෙන්න ඕනේ.